ඕන දෙයකට අපි ඉන්නස අපේ ගොඩ දාගන්න කොහොම හරි ආවිල්ලා ඒ කවුරුවත් ආවේ නැස අපේ සර් විතරයි සර් අපේ කිසිම කෙනෙක් නැහැ සර් ඊයා විමලිරාස මහත්තයා මංජු මහත්තයාව එච්චරයි මංජු මහත්තයා කියලා තමයි පාර හරි ක්ලියර් කරලා දුන්නේ දෙයියෝ ඔබතුමාලා තමයි අපේ දෙවිවරු කිසිම කෙනෙක් ආවේ නැහැ අනතුරු වෙලා අපි කතා කරන්න ඕනේ හැමතැනම කතා කරා අන්තිමට බත් එකක්වත් ගෙනත් දුන්නේ අන්තිමට කොස් කල්ලා අපි කෑවේ අර මේ කන්දේ ගෙවල් තුනක් තියෙනවා ගෙවල් තුනේ මේ මිනිස්සු තමයි ගෙවල් වල තියෙන බඩු වලින් තමයි අපි කැපුණේ කොස් කම්බල කෑවේ අර මිනිස්සු තව ඉන්නවා පොඩි ළමයි දෙන්නෙක් ගියා ඒ මිනිස්සු එක්ක කතා කරනවා පොඩි ළමයි දෙන්නෙක් දවස් 10ක ළමයි මාස අද වෙනතුරු කවුරුවත් ඇවිල්ලා නැහැ මේ මිනිස්සු හිරිවි බීටි සර් ගිහින් හිටියා ගත්තේ බොහොම අමාරුවෙන් විජේසිංහ උම්මේ කත්තේ පුතේ ජනාල් සර් නෑ පුතේ ඉතින් බග්ගිරුවා උම්මේ කත්තේ ජීවිතාවේ නැහැ ජීවිත ඇහිලා නැහැ මේක පිළුවක් ගන්න නැහැ පිළුවක් ගන්න ඉතින් අරගෙන බඩ අනුසාරේ Right. Eh? Selamat ya. Selamat ya.